ආයුබෝවන් මම තිලක් කුමාර කහඳගමගේ ගාල්ල අධ්‍යාපන කලාපයේ විද්‍යාර්ථී උපදේශක මම මීට පෙර ආවර්තාවක සම්බන්ධ විෂය කරුණු සාකච්ඡා කරන වැදගත් විෂය කරුණු වැඩිපුර ඉස්මතු කරන වීඩියෝ දර්ශනයක් ඉදිරිපත් කළා. ඒ නැරඹපු ළමයි පෙළ පොතේ අදාළ විෂය කරුණු නැවත වතාවක් අධ්‍යයනය කරපු ළමයි සඳහා මම ඊට පස්සේ දෙවෙනි වීඩියෝ එකකින් ආවර්තාවක සම්බන්ධ ප්‍රශ්න සමූහයක් ඉදිරිපත් කළා. ඒ ප්‍රශ්න සමූහයට පිළිතුරු සාකච්ඡාවකුයි මේ දැන් අපි කරන්න සූදානම් වෙන්නේ. එහෙමනම් ඒ පිළිතුරු සූදානම් කර ගැනීමේදී ඇතැම් අවස්ථාවකදී මේ මූලද්‍රව්‍ය පාලව මේ හිස් ආවර්තාවකයේ ස්ථාපනය කරද්දී පිහිටුවද්දී ඔබට ඇතැම් මූලද්‍රව්‍ය එකම කොටුවකට යොමු වන ආකාරය පේන්නේ නැති. මෙතන තියෙනවා ඇතැම් මූලද්‍රව්‍ය සංකේත වලින් පෙන්නලා හැබැයි මෙතෙන්ට එනකොට එකම කොටුවකට තමයි මූලද්‍රව්‍ය යොමු වෙන්නේ. එකම කොටුවකට. අන්න ඒ වගේ අවස්ථාවක් ඇති. ඔබේ දැනුම තහවුරුද කියලා බලාගන්න මම මේ වගේ විශේෂ අවස්ථා දීලා ඇත්තේ. ඒතකොට එවැනි අවස්ථා අත්දැකීම් ලැබිච්ච අය දැන් සතුටු වෙනවා. ඔබේ ගැටලුව ඔබට ඒ වෙලාවේ පැන නැගිනු ගැටලුව මම වමනාවෙන්ම කරපු දෙයක් බව. මේ ඇතැම් මූලද්‍රව්‍ය දෙකක් එකම කොටුවට එන අවස්ථාවක් ඇති. බලමු අපි යන්නේ මේ අවස්ථාව මොන වගේ තැනද කියලා. මුලින් ඉඳලම බලාගෙන යමු සාකච්ඡාව. කැපිටල් A සංකේතයේ මේ කුමන කොටුවකට හිමිද? පරමාණු ක්‍රමාංකය 4කි. පරමාණු ක්‍රමාංකය ආරෝහණය වෙන පිළිවෙලට තමයි ආවර්තාවකයක් නිර්මාණය වෙන්නේ පදනම. එහෙමනම් හතරවෙනි කොටුව අපි සොයාගෙන යමු. පරමාණු ක්‍රමාංක 1යි 2යි 3යි 4 මෙන්න මෙතෙන්ටයි කැපිටල් A එළඹිය යුත්තේ. එහෙමනම් මම මෙතෙන්ට කැපිටල් A කියන සංකේතය යොදනවා. ඒ අතරින් ඔබේ දැනුවත් වීම සඳහා සැබෑ මූලද්‍රව්‍ය කුමක්ද කියන එකත් අපි මෙතන සාකච්ඡා කරමු. හයිඩ්‍රජන්, හීලියම්, ලිතියම්, බෙරිලියම් කියන මූලද්‍රව්‍ය තමයි මෙතෙන්ට සැබෑ මූලද්‍රව්‍ය විදියට තිබිය යුත්තේ. ඊළඟට බලමු B කියන මූලද්‍රව්‍ය ඉලෙක්ට්‍රෝනික වින්‍යාසය 2.1. මම ඉස්සෙල්ලා පාඩම් පෙළේදී ඔබට කිව්වා මෙතන මූලද්‍රව්‍ය දෙකක් සහ ඊළඟේ එකක් වෙන මූලද්‍රව්‍ය තමයි ඔය B කියලා කියන්නේ. එහෙමනම් මෙතන සංකේතය වෙන්න ඕන කැපිටල් B. ඒ වගේ මෙතන සැබෑ මූලද්‍රව්‍ය අපි සොයලා බලමු. හයිඩ්‍රජන්, හීලියම් මෙතෙන්ට එන්න ඕන. ලිතියම් බව අවබෝධය වෙලා ඇති. මෙතෙන්ට එන්න ඕන. ලිතියම්. ඉන්න මොන මූලද්‍රව්‍ය ලිතියම් අපි දීපු සංකේතය කැපිටල් B වින්‍යාසය 2.1. ඊළඟ බලමු C කියන සංකේතය යොදන්න ඕන කොතෙන්ද? තුන්වන ආවර්තයේ පස්වන කාණ්ඩයේ වේ. තුන්වන ආවර්තයේ තිරස් පේළිය 3. පස්වන කාණ්ඩයේ තුන්වෙනි පේළිය 1යි 2යි 3යි 4යි 5යි. පස්වෙනි කාණ්ඩය. තුන්වන ආවර්තයේ පස්වන කාණ්ඩය කියන එකටයි මෙතෙන්ටයි එන්න ඕන. කවුද C කියන මූලද්‍රව්‍ය තුන්වන ආවර්තයේ පස්වෙනි කාණ්ඩයේ වේ. එhmenan C මූලද්‍රව්‍ය මෙතෙන්ට ලියමු. මෙතෙන්ට හිමි සැබෑ සංකේතය ඔබ දන්නවා ඇති. මෙතෙන්ට එන්න ඕන 2යි 8යි 5යි කියන්නේ ෆොස්ෆරස් වෙන්න ඕන බව. ෆොස්ෆරස්. මම රතු පාටින් එදී ඇති අක්ෂරයක් ඒ වගේම කළු පාටින් සැබෑ මූලද්‍රව්‍යත් මේ ලියාගෙන යනවා. ඊළඟට බලන්න E අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව නොසලකා කාණ්ඩ වලට යොදා මම ඉස්සෙල්ලා විශේෂ කරුණු පැහැදිලි කිරීමේදී මම කිව්වා කාණ්ඩයකට මූලද්‍රව්‍යයක් යොදන්නේ ඒ මූලද්‍රව්‍ය පරමාණුවක අවසාන ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව භාවිතා කරනවා. නමුත් එක්තරා මූලද්‍රව්‍යයක් තියෙන අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන දෙකක් තිබුණට 8 වෙනි කාණ්ඩය අපි අරගෙන යනවා. ඒ උච්ච වායුවක් වෙන නිසා එහෙමනම් E කියන මූලද්‍රව්‍ය අපි මෙතන 8 වෙනි කාණ්ඩයට යොදනවා. එයාගේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව නොසලකා යොදාගත්ත මූලද්‍රව්‍යයක් විදිහට E කියන්නේ ඇත්තටම
හීලියම් කියන මූලද්‍රව්‍ය. යා හීලියම්. සැබෑ මූලද්‍රව්‍ය හීලියම් අපි දීපු සංකේතය E වෙන්න ඕනේ. අපි ආයෙත් බලමු ඊළඟ මූලද්‍රව්‍ය F තුන්වන ආවර්තයේ ඇති ඉලෙක්ට්‍රෝනික උපාංග නිෂ්පාදිත වැදගත් මූලද්‍රව්‍යයකි. තුන්වන ආවර්තයේ තියෙන ඉලෙක්ට්‍රෝනික උපාංග නිෂ්පාදිත වැදගත් වෙන මූලද්‍රව්‍ය බලන්න යමු. සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්. මේ සිලිකන් කියන මූලද්‍රව්‍ය තමයි ඉලෙක්ට්‍රොනික ලෝකය නිර්මාණය කිරීමට පදනම වෙච්ච මූලද්‍රව්‍යයක් විදිහට අපි දකින්නේ. අර්ධ සන්නායක ගුණයකින් යුක්ත මූලද්‍රව්‍යයක්. හතරවෙනි කාණ්ඩයට අයිති වෙන මේ මූලද්‍රව්‍ය තුන්වන ආවර්තයේ ඇති ඉලෙක්ට්‍රොනික උපාංග නිෂ්පාදනය වැදගත් වෙන මූලද්‍රව්‍ය F කියන එක සිලිකන් වෙනුවට භාවිතා කරනවා. F කියන එක ලියමු. හතරේ කාණ්ඩය. මෙන්න මෙතෙන්ට. සිලිකන් යෙදෙන්න ඕනේ මෙන්න මෙතෙන්ටයි. මූලද්‍රව්‍ය තිබිය යුතු සිලිකන්. මම නැවත මතාවක් කියනවා PN සංදියක් නිර්මාණය කරද්දී එනම් ඩයෝඩයක් නිර්මාණය කරද්දී ඊළඟට සෝලාර් පවර් සූර්ය කෝෂ නිර්මාණය කිරීමේදී මේ සිලිකන් කියන මූලද්‍රව්‍ය ඉතා වැදගත් වෙලා තියෙනවා. ඒ නිසා ට්‍රාන්සිස්ටර් නිර්මාණය සිලිකන් කියන මූලද්‍රව්‍ය භාවිත කරන ලෝකයේ උඩු යටිකුරු කරන තාක්ෂණික විප්ලවයක් ඇති කරගන්න. සිලිකන් කියන මූලද්‍රව්‍ය භාවිත වුණා. ඒ පිළිබඳව ඔබේ අවබෝධය ඉතා වැදගත්. ඒ නිසා මම මෙතනදී මේ මොහොත මතු කරලා දුන්නා. අනිත් එක ඔබ 11 වසරේදී ඉලෙක්ට්‍රොනික්ස් වෙන පාඩමක් කරන නිසා තව මේ පිළිබඳව අවබෝධය ඉතා වැදගත් වෙනවා. ඊළඟ තමයි Fg කියන මූලද්‍රව්‍ය බලමු. තුන්වන ආවර්තයේ ඇති ප්‍රථම ආයනීකරණ ශක්තිය මැග්නීසියම්ට වඩා අඩු. මම ඒක සාකච්ඡා කරන්න ඉස්සෙල්ලා තුන්වන ආවර්තයේ මූලද්‍රව්‍ය ආයනීකරණ ශක්ති ප්‍රස්ථාරය දල සටහන අඳින්න. ඒ දල සටහන තුල මේ මූලද්‍රව්‍ය ස්ථාපනය කරන්න. එතකොට ඔබට සොයා ගන්න පුළුවන් වෙයි මේ කියන G කියන්නේ කවුද කියන එක. G කියන මූලද්‍රව්‍ය තුන්වන ආවර්තයේ ප්‍රථම ආයනීකරණ ශක්තිය මැග්නීසියම්ට වඩා අඩු. මම මේක ලකුණු කරනවා. තුන්වන ආවර්තයේ ඉස්සෙල්ලාම ඉන්නේ සෝඩියම්. මේ සෝඩියම්. මෙන්න මේකේ නා මැග්නීසියම්. මේ පහළට යන්නේ තුන්වෙනි කාණ්ඩේ ඇලුමිනියම්. ඊළඟට සිලිකන් ඊළඟට කුඩෙන් සිලිකන් ෆොස්ෆරස් සල්ෆර් ආය අඩු වෙනවා. සිලිකන් ෆොස්ෆරස් සල්ෆර් සෝඩියම් මැග්නීසියම් ඇලුමිනියම් සිලිකන් ෆොස්ෆරස් සල්ෆර්. දැන් අපි බලමු මේ කියන කතාවට අදාළත් වෙයි. එතකොට මේ කියන G මූලද්‍රව්‍ය තුන්වෙනි ආවර්තයේදී ප්‍රථම ආයනීකරණ ශක්තිය මැග්නීසියම්ට වඩා අඩු. ඔන්න මැග්නීසියම්ට වඩා අඩු කට්ටිය. මෙතන තුන්වෙනි ආවර්තයේ මැග්නීසියම්ට වඩා අඩු වෙන්නේ සෝඩියම් ඇලුමිනියම් විතරයි ඒකට. හැබැයි ඒ දෙන්නගෙන් කවුද? සෝඩියම්ට වඩා වැඩි. සෝඩියම් ඉන මට්ටමට වඩා වැඩි. ඒකට පේනවා සෝඩියම්ට වඩා වැඩි මැග්නීසියම්ට වඩා අඩු ඇලුමිනියම් වෙන බව. එහෙමනම් මෙන්න මේ කියන G තියන්න ඕන ඇලුමිනියම්ට අදාළ දැන. මේ පළවෙනි කාණ්ඩේ දෙවෙනි කාණ්ඩේ තුන්වෙනි කාණ්ඩේ ඇලුමිනියම් G කියලා අපි ලියමු. G කියලා ලියමු. ඒ ඇලුමිනියම් බව ලියලා තියාගමු. ඇලුමිනියම් බව ලියලා තියාගමු. ඔන්න. ඊපස්සේ බලමු GH දහනේදී නිල් පාට දැල්ලක් ඇති වෙයි. නිල් පාට දැල්ලක් ඇති වෙන මූලද්‍රව්‍ය අතරින් සල්ෆර් ඉතා වැදගත්. පිට වෙන වායුව වෙඩි බෙහෙත් සල්ෆර් වෙඩි බෙහෙත් නිෂ්පාදනයට වැදගත් වෙනවා. ඒතර වෙඩි බෙහෙත් දහනය වෙනකොට සල්ෆර් පිච්චෙන ගඳ එතෙන්දී එන්න ඕන. ඒ හේතුව වෙඩි බෙහෙත් නිෂ්පාදනයේ සල්ෆර් භාවිතා වෙන නිසා. එහෙමනම් H කියන්නේ සල්ෆර්. සල්ෆර් ඉන්නේ කීවෙනි කාණ්ඩයේද තුන්වෙනි ආවර්තයේ හයවෙනි කාණ්ඩයේ සල්ෆර් වෙන්න ඕන. සල්ෆර් වෙනකොට අපි දැන් ලියන්නේ H කියන සංකේතය. H කියන සංකේතය ලියනවා. හැබැයි එතෙන්ට එන්න ඕන කෙනා සැබෑ සංකේතය. සැබෑ මූලද්‍රව්‍ය සල්ෆර් විය යුතුයි. සල්ෆර්. ඊට පස්සේ බලාගෙන යමු. HI කියන මූලද්‍රව්‍ය. මෙව මූලද්‍රව්‍ය කැල්සියම් ඔක්සයිඩ් සමග ප්‍රතික්‍රියාවෙන් කැල්සියම් කාබයිඩ් සාදයි. කාබයිඩ් කතාව ඔබට හොඳට හුරු දෙයක්. පළතුරු ඉදවීමේදී
හුඟක් අය මේ කාබයිඩ් ගහපුවා කියලා කියනවා. ඒතර කැල්සියම් කාබයිඩ් වගේ දෙයකට ජලය යොදනකොට ඇස්ලීන් වායු නිපද වෙනවා. ඒතර මේ ප්‍රතික්‍රියාව වැදගත් වෙයි පළතුරු ඉදවීමට. ඒ වගේම ඇස්ලීන් වායු භාවිතා වෙනවා පැසුම් කටයුතු සඳහා. ඒතර මේ අවබෝධය ඔබලඟ තිබිය යුතුයි. ඒතර ඇස්ලීන් නිපදවන්නේ කැල්සියම් කාබයිඩ් වලින්. කැල්සියම් කාබයිඩ් හදන්නේ කැල්සියම් ඔක්සයිඩ් සමග කාබන් ප්‍රතික්‍රියා කරලා. මම මේ සමීකරණ ඉහළ පෙන්නන්නම් ඔබට. කැල්සියම් ඔක්සයිඩ් සමග ප්‍රතික්‍රියා කරන්න පුළුවන් කාබන් කියන මූල ද්‍රව්‍ය. එතකොට මොකද්ද වෙන්නේ? කැල්සියම් කාබන් CaC2 කැල්සියම් කාබයිඩ් සහ කාබන් මොනොක්සයිඩ් පිට වෙනවා. එතකොට කැල්සියම් එකයි මෙතන තුලිත කරද්දී ඔක්සිජන් සංඛ්‍යාව 1යි. හැබැයි මෙතන කාබන් 2යි CaC2 නේ. මෙතන කාබන් 1යි කාබන් 2යි කාබන් 3යි. මෙතන 3 ඉලක්කමක් හදෙනවා. කැල්සියම් 1යි කැල්සියම් 1යි ඔක්සිජන් 1යි ඔක්සිජන් 1යි කාබන් 3යි කාබන් 2යි 1යි 3ක් නේ. දැන් ඔබට පේනවා ඇති කැල්සියම් ඔක්සයිඩ් සමග කාබන් ප්‍රතික්‍රියා කරලා කැල්සියම් කාබයිඩ් නිෂ්පාදනය කරන බව. එහෙමනම් මේකේ C කියන මේ කාබන් කියන විදිහට අපි මෙතෙන් තෝරගන්න සංකේතය I capital I කාබන් තිබී යුතු තැන capital I ලියනවා. එතකොට කාබන් තිබී යුතු තැන අපි capital I ලියමු. ඒකේ සැබෑ මූල ද්‍රව්‍ය කාබන් විය යුතු නිසා කාබන් ඉහළින් ලියලා තියන්නම්. ඊළඟට බලමු. ජලය පිරිසිදු කිරීමට යොදා ගන්නා මෙය ජලය පිරිසිදු කිරීමට කියන කුඩා පන්ති වලදී ඔබ දන්නවා ක්ලෝරින් භාවිතා වන බව. ක්ලෝරින් බව තහවුරු කරන්න විරංජනකාරක ගුණය පෙන්වයි කියන කතාව මෙතන කියනවා. කඩදාසි සුදු පැහැ ගන්නවන්න සුදු රෙදි නිර්මාණය කරන ඔබේ පාසල් යුනිෆෝම් එක වගේ ඔබ ලස්සන සුදු පාට රෙදි නිර්මාණය කරන්න විරංජනකාරක ගුණය තියෙන ක්ලෝරින් භාවිතා වෙනවා. ඒ නිසා J මූලද්‍රව්‍ය ක්ලෝරින් විය යුතුයි. එහෙනම් ක්ලෝරින් තිබී යුතු තැන ක්ලෝරින් තියෙන 17 වෙනි ක්‍රමාංකය 17. ඒ J ලියන්නේ අපි මෙතන ඒ ක්ලෝරින් සංකේතවත් කරන්න. ක්ලෝරින් සංකේතය අපි ලියමු Cl ඒකට දාලා. K තුන්වන ආවර්තයේ ඇති උභයගුණී ඔක්සයිඩයක් සාධන මෝල් ද්‍රව්‍යයකි. මම ඉහත වීඩියෝ පෙළේදී ආවර්තාවක සම්බන්ධ ඔබත් එක්ක පැහැදිලිවම කිව්වා උභයගුණී මෝල් ද්‍රව්‍ය උභයගුණී ඔක්සයිඩ් සාධන මෝල් ද්‍රව්‍යයක් තුන්වෙනි ආවර්තයේ තියෙනවා නම් ඇලුමිනියම් කියලා. ඇලුමිනියම් වල ඔක්සයිඩයේ උභයගුණී බවක් තියෙනවා. හැබැයි මම අර මේ වීඩියෝ පෙළ පටන් ගන්නකොටම කිව්වා පමණක් වෙලාවට සංකේත දෙකක් එකම කොටුවට එන්න පුළුවන් කියලා. ඔබේ දැනුම පැහැදිලිව තහවුරු වුණා නම් ඔබ තර්ක කරමින් පවතින්නේ මේ ඇලුමිනියම්ට සංකේත දෙකක් ඉදිරිපත් වෙන බව. එහෙනම් ඇලුමිනියම්ගේ කොටුවට තවත් සංකේතයක් අපිට දාන්න වෙන්නේ. මොකක්ද ඒ දාන්න වෙන මූල ද්‍රව්‍ය මේ සංකේතය කැපිටල් K. කැපිටල් K පිහිටවන්නත් වෙන්නේ මෙතෙන් තමයි. ඔබ ඒ වෙනුවෙන් තර්ක කරා නම් ඉතාම හොඳයි. ඊළඟට බලමු ඇල් ජලයේ සමග ප්‍රතික්‍රියා නොකරන උණු ජලයේ සමග ප්‍රතික්‍රියා කර හයිඩ්‍රොක්සයිඩයේ සාධන කුමාරයේ සමග ඔක්සයිඩයේ සාධන මෝල් ද්‍රව්‍ය. හොඳට මතක තියාගන්න ඕන තැනක් විශේෂ තැනක් මේක හොඳට මතක තියාගන්න. මැග්නීසියම් සක්‍රියතා ශ්‍රේණියේ සෝඩියම්, පොටෑසියම්, සෝඩියම්, කැල්සියම්. පොටෑසියම්, සෝඩියම්, කැල්සියම් කියන මෝල් ද්‍රව්‍ය ඇල් ජලයත් එක්ක ඉතා හොඳින් ප්‍රතික්‍රියා කරනවා. නමුත් මැග්නීසියම් දෙනකොට ප්‍රතික්‍රියාව නතර වෙනවා. ඇල් ජලයත් එක්ක ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. මැග්නීසියම් ඇල් ජලයේ සමග ප්‍රතික්‍රියා නොකරන. හැබැයි මැග්නීසියම් උණු ජලයත් එක්ක ප්‍රතික්‍රියා කරනවා නෙමෙයි. ඒ වගේම මැග්නීසියම් කැබල් රත් කළ උමාලට යොමු කරාම මැග්නීසියම් ඔක්සයිඩ් එක හදනවා. එබැවින් මේ කියන්නේ දිගින් දිගටම මැග්නීසියම්ගේ තියෙන විශේෂ ලක්ෂණ. L කියන්නේ මැග්නීසියම් වෙනුවෙන් අපි භාවිතා කරමු. මැග්නීසියම් පිහිටවන්න ඕන තුන්වෙනි ආවර්තයේ සෝඩියම් මැග්නීසියම් කියන මූල ද්‍රව්‍ය මෙන්න මෙතෙන්ට එන්න ඕන. එතකොට එන්න ඕන L කියන අකුර ඇල් ජලයේ සමග ප්‍රතික්‍රියා නොකරන කියන්නේ L කියන සංකේතය අපි දෙන්න දාමු. කවුරු වෙනුවෙන්ද? මැග්නීසියම් වෙනුවෙන් මෙතෙන් දාමු. මැග්නීසියම් මූල ද්‍රව්‍ය සංකේතවත් කරන්නේ.
M කියන මූලද්‍රව්‍ය ගැන සෙල්ලම මූලද්‍රව්‍ය 20 තුල ඇති විද්‍යුත් ඍණතාවයේ අඩුම මූලද්‍රව්‍යයකි. ඉතින් අපි සාකච්ඡා කරා විද්‍යුත් ඍණතාවයේ අඩුම වෙන්නේ ආවර්තාවකගේ වම් පැත්තේ විද්‍යුත් ඍණතාවය වැඩිම වෙනවා. දකුණු පැත්තට යනකොට අලෝහ ගුණයට මධ්‍යන්ති. ඒතර එහෙමනම් විද්‍යුත් ඍණතාවය අඩුම වෙන්නේ ප්‍රබලම ලෝහයක් වෙන්න ඕන. ප්‍රබලම ලෝහය පිහිටන්නේ වම් පැත්තේ පහළම පොටෑසියම්. මම කියාගෙන යන්නම් විද්‍යුත් ඍණතාව කියන්නේ ලිතියම් 1යි සෝඩියම් 0.9යි පොටෑසියම් 0.8යි විද්‍යුත් ඍණතාවගේ මේ ආවර්තාවගේ මූලද්‍රව්‍ය 20 අතුරින් අඩුම විද්‍යුත් ඍණතාවය පෙන්වන්නේ මෙන්න මේ පොටෑසියම් මූලද්‍රව්‍ය 20 අතරේ ඇති විද්‍යුත් ඍණතාවයේ අඩුම මූලද්‍රව්‍ය M කියන සංකේතය නිරූපණය කරන්නේ පොටෑසියම්. M කියන සංකේතය නිරූපණය කරන්නේ කවුද? පොටෑසියම්. ඔබ මතක තියාගන්න ඕනේ වැදගත්ම දේ විද්‍යුත් ඍණතාවය අඩුම කෙනා පොටෑසියම්. ඒ බව ඇත්ත. මෙන්න මේ කෙළවරේ ඉන්න මූලද්‍රව්‍ය විද්‍යුත් ඍණතාවය අඩුම නෙවෙයි. විද්‍යුත් ඍණතාවය ප්‍රකාශ කරන්නේ නැත අඩුම කීම එකක්. ප්‍රකාශ නොකරන එක තවත් එකක්. ප්‍රකාශ කරන අය අතරින් අඩුම වෙන්නේ පොටෑසියම්. සා M කියන මූලද්‍රව්‍යයට අදාළයි. ඒ අක්‍රීය වායුවක් ලෙස පවතින මේ මූලද්‍රව්‍ය ආහාර රසවල තුල භාවිතා කරයි. මෙතන විශේෂයෙන් අක්‍රීය වායුවක් ලෙස වායු ගෝලයේ තියෙන නයිට්‍රජන් විශාල ප්‍රමාණයකින් යෙබි වුණාට අක්‍රීය වායුවක් ඒ වගේමයි ආහාර රසවල තුල ළමයි දන්නවා පමණක් අර පොලිතීන් අසුරන වල දාලා පැකට් එක ලොකුවට පිම්බිලා වගේ තිබුණාට ආහාර ද්‍රව්‍ය අඩුවෙන් තිබුණාට වායුව තමයි වැඩිපුර තියෙන්නේ. ඒ වායුව අනෙකුත් ඔක්සිජන් වගේ වායුත් එක්ක ප්‍රතික්‍රියා කරන එක වළක්වන්නේ. ඒ කියන්නේ ආහාර ද්‍රව්‍යෙම ඔක්සිජන් එක ප්‍රතික්‍රියා කරොත් ඒකේ ගුණ හානි වෙන්න පුළුවන්. ඒ නිසා ඒකේ තියෙන වායුව අයින් කරලා නයිට්‍රජන් වගේ අක්‍රීය වායුවක් ආහාර රසවල තුල පුරවනවා. නිසා ඔබ මතක තියාගන්න මේ වායුව නයිට්‍රජන් අපිට සංකේතෙත් වෙන නයිට්‍රජන් දීලා තියෙන අක්ෂරෙත් N-මයි. ඒක නිසා අපි NN කියලා ලියන්න වෙනවා. ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන් පස්වෙනි කාරණේ මූලද්‍රව්‍ය. එතෙන් අපි දීලා තියෙන සංකේතේ N, සැබෑ සංකේතෙත් N. කවුද පැහැදිලිව මේක හඳුනගන්න? ඒක මම විශ්වාස කරනවා. ඊට අවසාන මූලද්‍රව්‍ය බලමු. තුන්වන ආවර්තය ඇති ඇල්ජලය සමග වේගයෙන් ප්‍රතික්‍රියා කරන මූලද්‍රව්‍යකි. ඒක මම හිතන්නේ 7 පන්තියේදී වගේ විෂය කර්ම වල කියවෙනවා. මේ ඇල්ජලය දැම්මාම සූහල නංගමින් ඒමී අත දුවන මූලද්‍රව්‍ය ගැන තුන්වන ආවර්තය ඇති ඇල්ජලය සමග වේගයෙන් ප්‍රතික්‍රියා කරන මූලද්‍රව්‍ය. තුන්වන ආවර්තයේ තියෙන දැන් මූලද්‍රව්‍ය ගොඩාක් ඉවරයි. මෙන්න මේ ඉන්න සෝඩියම් තමයි ඇල්ජලයත් එක්ක වේගයෙන් ප්‍රතික්‍රියා මම ඉස්සෙල්ලා කියුණා. පොටෑසියම්, සෝඩියම්, කැල්සියම් ඇල්ජලය සමග ප්‍රතික්‍රියා කරන මූලද්‍රව්‍ය තුනක් විදිහට. ඒතර මෙතන මේ ආවර්තයට අයිති වෙන්නේ ඔන්න ඔය සෝඩියම් කියන මූලද්‍රව්‍ය ඇල්ජලය සමග වේගයෙන් ප්‍රතික්‍රියා කරන O කියන සංකේතය ඇතුළත් වෙන්නේ සෝඩියම් වෙනුවෙන්. ඒක නිසා අපි සෝඩියම් කියන මූලද්‍රව්‍ය පැත්තකින් ඉඳලා දියනවා. ඉතින් දරුවනේ ඔන්න අපි මූලද්‍රව්‍ය 15 නිවැරදිව සටහන් කරා. ඒතර ඔබ සටහන් කරලා තිබූ මූලද්‍රව්‍යයයි මේ මම සටහන් කරන මූලද්‍රව්‍යයයි එක් සමග ඔබ එකඟ වෙනවා ඇති. අඩුපාඩු තුනන් හරි ගස්ස ගන්න, අඩුපාඩු නිවැරදි කරගන්න. ඒව නැවත නැවතත් ඒ සුවිශේෂීත්වයන් සටහන් කරගන්න. ඒ තුල ඔබේ අවධානය වැඩිපුරම රඳව ගන්න බලන්න. මම සතුටු වෙනවා මේ 15 ඔබ නිවැරදිව මේ ගැටලුකාරී තත්ත්වයන් යටතේ පවා ඔබ නිවැරදිව සටහන් කරලා තිබුණා. ඇත්තටම ඔබ රසායන විද්‍යාව පිළිබඳ මූලික අවබෝධයක් තියෙන දක්ෂතාවයක් ඔබට ගොඩක් ඉස්සරහට යන්න පුළුවන්. ඒ නිසා තවදුරටත් මේ මූලධර්ම ගැන වෙන වෙන තොරතුරු සොයා ගැනීම ඔබේ විනෝදාංශයක් කරන දැන් මම උදාහරණයක් විදිහට කිව්වේ ක්ලෝරින් විරංජනකාරක ගුණය තියෙනවා. ඊළඟට සල්ෆර් නිල් පාට දැල්ලක් තියෙනවා. මැග්නීසියම් සුදු පාට දීප්තිමත් දැල්ලක් සහිතව අර ගිනි කෙලි පාට නිෂ්පාදනය භාවිතා කරනවා. ඒ වගේ මේ මූලධර්මයට අදාළ විශේෂ ලක්ෂණ විශේෂ ගුණ ඔබ මතක තියාගන්න ඒක විනෝදාංශයක් කරන්න. ඒ මූලධර්ම පිළිබඳ සොයා යාම මම හිතනවා ඒ විශ්වය ගැන එවි බැලීමක්. මොකද හේතුව මේ ලෝකයේ නිර්මාණය වෙන්නේ මේ මූලධර්ම අතලොස්සක්. විවිධාකාර සංයෝජන වීම. රසායන විද්‍යාවේ දොරටු ඇරෙන්නේ මේ ආවර්තාව වගුරු පිළිබඳ සැබෑ අවබෝධයක් තුළින්. ඒ නිසා මම ඔබට නැවත නැවතත් කියනවා විභාගයට පමණක් නෙවෙයි රසායන විද්‍යාව
ජීවිතය සඳහා. බොහොම ස්තුතියි. අපි නැවතත් මේ වගේම පුනරීක්ෂණ වැඩසටහනකින් ඉදිරිපාත් වෙනවා.